ආයිබෝවන් ඕ ෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව අදත් ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලත් එක්ක බෙදාගන්නේ ගෙදර තියෙන අමුද්‍රව්‍ය දෙකකින් කොහොමද ලේසියෙන්ම marshmallows හදාගන්නේ කියලා. අපි දැන් බලමු ඒක හදන්නේ කොහොමද කියලා. marshmallows හදන්න කලින් මම ඒක දාන භාජනය මෙන්න මේ විදිහට බටර් ටිකක් ගාලා තියාගත්තා. ඔයාලත් මෙන්න මේ වගේ භාජනයක බටර් ටිකක් ගාලා ලෑස්ති කරගන්න. ඊට පස්සේ මම මෙතන ඉස්සෙල්ලාම අරන් තියනවා ජෙලටින් ග්‍රෑම් 30ක්. ඒකට මම එකතු කරගන්නවා උණු වතුර මිලිලීටර් 125ක්. අපි දැන් ඒක ටිකක් දිය කරගමු. දැන් අපි ඒක චුට්ටක් පැත්තකින් තියලා ටිකක් ලොකු භාජනයක් ලිපේ තියලා ඒකට එකතු කරගමු සීනි ග්‍රෑම් 250ක්. ඒ වගේම දැන් මම මේකට එකතු කරනවා මද රස්නේ වතුර මිලිලීටර් 125ක්. දැන් අපි ඒක ටිකක් අඩු ගින්දරේ ගොඩක් අඩු ගින්දරේ නෙමෙයි සාමාන්‍ය අඩු ගින්දරේ විනාඩි 5ක් විතර මෙන්න මේ විදිහට රත් කරගන්න ඕනේ. විනාඩි 5ක් විතර යද්දි මෙන්න මේ විදිහට බුබුලු දානවා. දැන් අපි බලන්න ඕනේ මේක නූල් ඇදෙන පදමද කියලා. දැන් නූල් ඇදෙන පදම හරි. දැන් අපිට පුළුවන් මේකට අපි දිය කරගත්ත ජෙලටින් ටික එකතු කරගන්න. ජෙලටින් ටික ඔක්කොම මෙන්න මේ විදිහට අපි එකතු කරගමු. දැන් අපි ආපහු මේක විනාඩි 5ක් විතර හොඳට මෙන්න මේ විදිහට හැඳි ගන්න ඕනේ. එතකොට විනාඩි 5කින් විතර ආපහු නූල් ඇදෙන පදමට එනවා. එතකොට අපිට පුළුවන් මේක ඉක්මනට වෙන බෝල් එකකට මාරු කරගන්න. මෙන්න මේ විදිහට වෙනම ඉදුරු බෝල් එකකට මාරු කරගන්න. ඊට පස්සේ අපි විනාඩි 5ක් විතර මේක තියලා ඒකට එකතු කරගන්නවා වැනිලා තේ හැන්දක් මම එකතු කරගත්තා. දැන් අපි බීට් එක අරන් බීට් එකේ ස්පීඩ් එක වැඩිම දාලා මේක බීට් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට. දැන් විනාඩි 2කට විතර පස්සේ තමයි මේ ඔයාලා දකින්නේ. අපි තව විනාඩි 3ක් විතර බීට් කරගමු. මෙන්න මේ විදිහට විනාඩි 5ක් 6ක් වගේ යද්දි මේ මිශ්‍රණයේ ද්‍රව ගතිය සම්පූර්ණයෙන් අයින් වෙනවා. මිශ්‍රණය ගොඩක් උක්කු වෙනවා. එතකම ඔයාලා මෙන්න මේ විදිහට බීට් කරන්න. මෙන්න මේ මට්ටමට ආවහම හරි. දැන් අපිට පුළුවන් සුදු පාටට marshmallows එක ඕන නම් මෙන්න මේ මිශ්‍රණයෙන් භාජනයට දාගන්න. මම මේක රෝස පාටින් හදන්න හිතුවා. ඒ හින්දා මම මේකට රෝස පාට කලරින් චොට්ටක් එකතු කරගත්තා. දැන් මම මේක ආපහු විනාඩියක් විතර බීට් කරගන්නවා. දැන් අපිට තියෙන්නේ මේක අපි හදාගත්ත භාජනයට දාගන්න. භාජනයට දාගද්දි ඉක්මනට දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔක්කොම ටික භාජනයට ඉක්මනට දාගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේක ශීතකරණයේ තියනවා නම් පැයකින් වගේ හොඳටම හයි වෙනවා. එහෙම නැත්නම් එළියේ නම් පැය 3ක් 4ක් වගේ යද්දි හයි වෙනවා. මේ තියෙන්නේ මම ශීතකරණයේ තියලා ගත්තේ පැයකට පස්සේ මගේ marshmallows එක. අපි දැන් මේකේ උඩින් හොඳට corn flour ටිකක් ගාගමු. දැන් අපිට පුළුවන් මෙන්න මේක ගලව ගන්න මෙන්න මේ විදිහට. ගලවලත් අපි ඒක දාගන්න ඕනේ corn flour වලට. ඔයාලට corn flour නැත්නම් icing sugar උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ මේක කෑලි වලට කපා ගන්න. මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය ප්‍රමාණයට අපි කෑලි කපා ගමු. ඒ කපන හැම කෑල්ලකත් ඔයාලා හොඳට corn flour තවර ගන්න. ඒතකොට මේක එකට ඇලවෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් සීනි 250 ඔයාලට කෑලි 20ක් විතර කපා ගන්න පුළුවන්. මේ තියෙන මේ විදිහට මම කපාගත්ත marshmallows ටික බලන්න හරිම ලේසි ඉක්මනට හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලන්න. ගොඩක් ස්තුතියි මගේ මේ වීඩියෝ එක නැරඹුවාට. ආපහු මේ වගේ වීඩියෝ එකක් අරන් එන්නම්. සුබ දවසක් ඔයාලා හැමෝටම.